අයුබෝවන්. ඉතින් ඔන්න ජූනි මාසේ මුල අපේ මතකයන් ටිකක් තමයි ඔයාලා මේ දකින්නේ. ඇත්තටම මේ දවසේ ඒ කියන්නේ ජූනි 4 වෙනිදා අපි එක ගලෙන් කුරුල්ලෝ 3 දෙනෙක් අල්ලගත්තා. පුංචි සෞඛ්‍යමය හේතු කිහිපයක් නිසා මට සිද්ධ වුණා වෛද්‍යවරයෙකු වුණ ගහන්න කොළඹ යන්න. ඉතින් ඒ ගමන් අපිට අවශ්‍ය වුණා one gold face mall එක පැත්තේ පුංචි රාමක් ගිහින් එන්න. ඉතින් වෛද්‍යතුමාවත් මුණ ගැහිලා අපි උදේම ගියා gold face එක පැත්තට. මොකද දුවව එක්කගෙන ඇවිල්ලාම තිබුණේ නැහැ. අපිට තියෙන කාර්යබහුල ජීවිතයත් එක්ක ජීවන රටාවත් එක්ක ටිකක් එහෙම යන්න තියෙන අවස්ථාව හරිම අඩුයි. ඉතින් දුවනම් හරියට සන්තෝෂ වුණා. මොකද යා gold face ඇවිල්ලා තිබුණේ නැහැ. ඊට පස්සේ ඉතින් අපි ගියා one gold face mall එකට. මම හරිම ආසයි මූද දිහා බලාගෙන ඉන්න. ඒක මට නම් හරිම රිලැක්සිං. ඉතින් ඔන්න අපිට පෝට් සිටි එකත් දකින්න ලැබුණා. දුවට මම පෙන්නුවා. දැන් අපි ඇවිල්ලා ඉන්නේ one gold face mall එකට. මම මේ පුංචි ක්ලිප්ස් අරගත්තේ. ඇත්තටම අපි පුංචි කාලේ අපි මේ ඇවිදපු දුවපු පැනපු විදිහ අපේ ගෙවල් වල නම් වීඩියෝ කරලා තිබුණේ නැහැ. එහෙම වීඩියෝ කරපු අවස්ථා හරි අඩුයි. මොකද 80 දශකයේ ඉපදුන කෙනෙක් විදියට අපි ළඟ වැඩිපුර තිබුණේ ෆොටෝස්. ඉතින් මට මතකයි තාත්තා ෆොටෝස් ගොඩාක් එකතු කරලා තියෙනවා. මම නම් තාමත් ඒ ෆොටෝස් තියෙනවා. ඉතින් අපේ පරපුර තරමක් වාසනාවන්තයි. අපිට පුළුවන් අපේ දරුවන්ට යාළගේ පුංචි කාලේ මතක මේ විදිහට එකතු කරලා දෙන්න. ඉතින් දුවට නම් එදා හරිම සතුටු දවසක් මම හිතන්නේ. මොකද එයා හැම තැනම ඇවිද්දා. මම one gold face mall එක ගැන vlog එකක් නෙමෙයි ඇත්තටම අරගෙන ඉන්නේ. මේ අපේ දවස අපි කොයි විදිහටද ගෙව්වේ කියන එක මතකයක් විදිහට එකතු කරන පුංචි මිනිත්තු 5ක vlog එකක් විතරයි. ඉතින් ඔයගලන්ට ගොඩාක් shops තියෙනවා one gold face mall එකේ. ස්පාසිලෝන්, ඊට පස්සේ කොකෝ, මේ වගේ මට ඇත්තටම නමින් මතක නැහැ. ඔයගලන්ට වීඩියෝ එක යනකොට බලන්න පුළුවන්. කොකෝ එක තිබුණා, ස්පාසිලෝන් එක තිබුණා, cool planet එකක් තියෙනවා. ඒ වගේම branded shops තියෙනවා, Dillian Carol's, මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මිලෙන් තරමක් අධිකයි. ඔයා හොයන්නේ ගොඩක් බජට් ඇඳුම් නම් මෙතන ඉතින් අයිඩියල් තැනක් නෙමෙයි. මොන මිබෝස් එකකුත් තියෙනවා. ඔයගලන්ට පේනවා නම් ඔයගලන් දන්නවා. ඉතින් Facebook එකකින් එහෙම නම් ඔයගලන්ට ඔන්ලයින් මේ දේවල් මිලදී ගන්න පුළුවන්. මට ඇත්තටම cool planet යන්න උවමනාවකුත් තිබුණා. ඉතින් අපි දැන් මේ ඉන්නේ cool planet එකේ. ලස්සන සෙරෙප්පු collection එකක් තියෙනවා. මොඩානු බ්‍රෑන්ඩ් එක තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. ඒ වගේම ලස්සන hair bands බබාලට. බබා නම් ඉතින් ඔය පොඩක් එකක් දෙකක් try කරලා එයා ඉතින් enjoy කරලා. ඇත්තටම cool planet එකෙන් නම් මම හිතන්නේ මම අරගෙන තියෙන මගේ ජීවිත කාලෙටම වගේ එක ඇඳුමක්. ගොඩක් වෙලාවට cool planet එකට යන්නේ slippers ගන්න. ඇත්තටම slippers තමයි අපි cool planet එකෙන් ගන්නෙ. මොකද ගොඩක් වෙලාවට හොඳ brands වල slippers ඒගොල්ලෝ ළඟ විකුණන්න තියෙනවා. ඔන්න ඉන්න පුංචි රොබෝ කෙනෙක්. ඉතින් දුවට සෙල්ලම් කරන්න ඕනි කියලා යාව මම මේකට දැම්මා. නමුත් මේ යාන හරි බයෙන් මේක කළේ. අර එච්චර හොඳට මේක රොබෝව රයිඩ් කරන්න බැරි වුණා. ඊට පස්සේ යායාගේ තාත්තිත් එක්ක ට්‍රේන් රයිඩ් එකක් ගියා. මේ වෙලාවේ ඉතින් මම නම් ළඟ හිටියේ නැහැ. මම චුට්ටක් ඇවිද හිටියේ. ඉතින් වෙනම ගියා. මං තනියම මට පොඩක් shopping කරන්න ඕනේ වුණ නිසා මම වෙනම ගියා ඇත්තටම. මම හිතන්නේ මේක ජෙසා එක ඔයගොල්ලෝ දකින්නේ. මට මතක විදිහට ඒ නම ජෙසා. ඔන්න තියෙනවා කොකෝ එක. ඉතින් කොකෝ එකේ හරි යුනික් ඇඳුම් තියෙනවා. හරිම ලස්සනයි. මාරම ලස්සනයි. හැබැයි චුට්ටක් මිලෙන් අධිකයි. හරිම soft cottons තියෙනවා. අර Indian materials වලින් ඒගොල්ලෝ ගොඩක් ඇඳුම් අහලා තියෙනවා. ඔන්න ඔයාලා මේ දකින්නේ vending machine එක. 100 rupees note එකක් දැම්මම ඔයාලට ටෙඩි කෙනෙක් ගන්න පුළුවන්. ඕන් ඉතින් දැන් අපි ටෙඩි බෙයාලා ගන්නයි යන්නේ. තාත්ති ටෙඩි කෙනෙක් ගන්න හදලා 4 times try කරා. ඒත් ඒකේ අඬු ලෙසන්නයි හදලා තියෙන්නේ. ඉතින් අපිට එකක් වත් ගන්න බැරි වුණා.
ඔන්න ඉතින් ටෝයි ෂොප්ස් ගොඩාක් තියෙනවා. මේ තියෙන්නේ මට අංකල් කෙනෙක් දුන්න බැලුන් එකක්. මෙන්න මේ ෂොප් එකෙන් තාත්ති මට කැන්ඩීස් අරන් දුන්නා. ඉතින් ඔන්න දුවටත් වොයිස් කරන්න ඕනි වුණා. මම කිව්වනේ එක ගලෙන් කුරුල්ලෝ 3 දෙනෙක් කියලා. මේ අන්තිමට ඔයාලා දකින්නේ අපි දුවගේ ඇබකස් ක්ලාස් එකකට ගිහින් ගෙදර යන ගමන්. වෛද්‍යතුමාව මුණ ගැහිලා වන් ගෝල්ෆිස් මෝල් එකටත් ගිහිල්ලා දුවගේ ක්ලාස් එකටත් ගිහිල්ලා අපි එදා ආපහු ගෙදර ගියේ. ගිහින් එන්න